සුබ දවසක් සියලු දෙනාටම. ඔන්න මම අදත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඇත්තටම දැන් දවස් දෙකකට විතර කලින් YouTube එකේ අලුත් අප්ඩේට් එකක් ආවා. මේ අප්ඩේට් එක එන්නේ නැත්තේ මොනිටයිසේෂන් වෙච්ච channel වල උඩින් පෙන්නනවා මේ අප්ඩේට් එක. ඒ කියන්නේ නැති කට්ටියට මේක පෙන්වන්නේ නැහැ. ඉතින් ඒගොල්ලොත් මේක දැනගන්න ඕන අනිවාර්යෙන්. මොකද්ද මේ අප්ඩේට් එක කියලා. ඇත්තටම මේක ගොඩක් එච්චර හොඳ අප්ඩේට් එකක් නෙවෙයි. මොකද YouTube එකේ හැමතිස්සෙම බලනවා. දැන් ඒගොල්ලෝ පොඩ්ඩක් එන්න අපිට අපිව සැර කරලා තියන්නේ. මොකද ගොඩක් කට්ටිය channel monetization කරන හින්දා. මොකද reuse content. ඔයගොල්ලෝ දන්නේ නැති reuse content කියන්නේ අපි වෙන කාගේ හරි අනුන්ගේ දේවල් use කරලා අපේ channel එක apply කරාට පස්සේ monetization වෙන්නේ නැහැ, reject වෙනවා. ඔයගොල්ලෝ ඒක දන්නවා. තව monetization කරලා තියෙන channel තමන්ගේ content කරගෙන දිගටම ඇවිල්ලා අනුන්ගේ දේවල් කරන්න ගත්තට පස්සේ ඒගොල්ලෝ අපේ channel එක demonetization කරනවා. ඒ කියන්නේ channel එකේ monetization එක අයින් කරනවා. ඔයගොල්ලෝ ඒක වෙලත් ඇති, මටත් වෙලා තුණා. ඒ වගේ වෙනවා. ඉතින් ඇත්තටම මේ අප්ඩේට් එක මම ඔයගොල්ලන්ට තේරුම් කරලා දෙන්නම් හරියටම. starting June 5 ඒ කියන්නේ ලබන මාසේ 5 ඉඳලා මේගොල්ලෝ කියන්නේ policy ඒ කියන්නේ YouTube partner program. සාමාන්‍යයෙන් අපි දැන් අපේ channel එකක් watch time 4000යි subscribe 1000යි හදාගෙන අපි apply කරනවා. ඉතින් අපේ content තුනට පස්සේ අපේ channel එක monetization වෙනවා අනිවාර්යෙන්. okay. දැන් අපේ content නැතුව සින්දු දාලා අනම්මනම් දාලා අපි apply කරාට පස්සේ අපේ channel එක reject වෙනවා. ඉස්සර reject වුණාට පස්සේ අපිට දවස් 30ක් ආපහු දෙනවා apply කරන්න. ඉතින් අපි කරන්නේ අපේ content දාලා channel එක අපි හදාගන්න දවස් 30ක් ඇතුළත ආපහු අපිට හම්බ වෙනවා. තේරුණාද? ඊට පස්සේ අපි කියමු අපි දැන් channel එක reject වුණා. ඊට පස්සේ අපි දවස් 30කින් apply කරනවා. apply කළා ආපහු අපේ channel එක reject කරනවා. හරිද? ඊට පස්සේ අපිට ඉස්සර ආපහු දවස් 30 දෙන්නේ. මෙහෙම දවස් 30 තමයි දුන්නේ. දැන් එකපාරක් apply කරලා reject වුණාට පස්සේ ඒගොල්ලෝ අපිට දවස් 30ක් දෙනවා. හැබැයි දැන් කරන්නේ ඊට පස්සේ ආපහු අපි apply කරන්න ගියොත් දවස් අපිට 90ක් අපිට ඉන්න වෙනවා. ඊට පස්සේ ආපහු දවස් 90යි. ආපහු දවස් 9. කියන්නේ මාස 3ක් ඉන්න වෙනවා ආපහු apply කරන්න. ඒක හොඳ දෙයක් නන් නෙවෙයි. මං කියන දේ තේරෙනවා ඇති. ඉතින් ඒක තමයි හැම වෙලෙම කියන්නේ තමන්ගේ දේවල් දාන්න එකපාරක් reject වුණොත් ආපහු තරයක් reject වුණොත් ඉතින් අපිට මාස 3න් 3ට තමයි apply කරන්න. ඉතින් channel එක monetization කරගන්න ගොඩක් අමාරු වෙනවා. තව දෙයක් තමයි monetization වෙච්ච channel එකපාරක් reject වුණොත් ඒගොල්ලෝ අපිට ඉස්සර මාසය දුන්නේ. හරි? දැන් ඒගොල්ලෝ අපිට මාස 3ක් දෙනවා ආපහු channel එක හදාගෙන subscribe 1000යි watch time 4000යි හදාගෙන තමන්ගේ content දාගෙන channel එක ආපහු monetization ගන්න. මේක එච්චර හොඳ දෙයක් නන් නෙවෙයි. ඉතින් මම හැම වෙලෙම කියන්නේ ඕගොල්ලෝ monetization කරගත්ත channel එකක් නම් තමන්ගේ content දැම්ම නම් තමන්ගේ content ම දාන්න. ඉතින් ඒ අතරට එහෙම මෙහෙම දැම්මට කමක් නැහැ. හැබැයි වීඩියෝ 5ක් දැම්මොත් වීඩියෝ 3ක් තමන්ගෙම වෙන්න ඕන. අන්න ඒ වගේ තියලා YouTube එකට අහු නොවෙන්න කරන්න ඕන. නැත්නම් අපේ channel demonetization වුණොත් ඕගොල්ලන්ට මාස 3ක් ඉන්න වෙනවා ආපහු channel එක monetization කරගෙන channel එකෙන් YouTube එකෙන් සල්ලි හම්බ කරන්න. ඉතින් මේ YouTube එක දැන් කරන්න එන්න අපිව හිර කරන එක. ඉතින් මේක ඉස්සරහට ඒගොල්ලෝ තව නීති ගේන්න පුළුවන්. මොකද සමහර විට අවුරුද්දක් වෙන්න පුළුවන් කියන්න බෑ. සමහර විට අපිට දෙන්න පුළුවන් channel එකක් දෙපාර හරි තුන් පාර හරි apply කරන ඊට පස්සේ අපිට apply කරන්න බැරි කරන්නත් පුළුවන්. ඉතින් ඒගොල්ලෝ එන්න හිර කරනවා අපි. මොකද ලෝකෙම YouTube වලින් හම්බ කරන්න පුළුවන් හින්දා ගොඩාක් කට්ටිය channel හදලා monetization කරගන්න. ඉතින් ඒගොල්ලෝ බලන්නේ මේක පොඩ අඩු කරන්න තමන්ගේ දේවල් විතරක් YouTube එකට දාන තත්ත්වයට ඒගොල්ලෝ අන්තිමට අපිව පත් කරાવી. හරිද? තේරුණාද? ඉතින් දැන් ගොඩක් කට්ටිය අහයි මොනවද reuse content කියන්නේ. ඉතින් මම ඇත්තටම ඕගොල්ලන්ට කියලා දෙලා තියෙන reuse content කියන්නේ ඒ ගැන මම වෙනම වීඩියෝ එකක් ඕගොල්ලන්ට පස්සේ අරන් එන්න. reuse content කියන දේවල් ඕගොල්ලන්ට පුළුවන් YouTube help කියලා ගියාට පස්සේ ඒකේ ඕගොල්ලන්ට ඕන තරම් හොයාගන්න පුළුවන් මොනවද reuse content කියලා කියන්නේ. ඒ කියන්නේ තමන්ගේ නොවන දේවල් තමයි reuse content කියන්නේ. ඒවයි තව reuse කියන්නේ තව කාගේ හරි දෙයක් අපි පාවිච්චි කරොත් ඒක reuse content වෙනවා. තේරුණාද? ඉතින් අපේ දෙයක් ඇරෙන්න අපි දැම්මොත් ඒක reuse content යන්නේ අනිවාර්යෙන්. ඒකයි.
ඉතින් YouTube එකේ පොලිසි වල කියලා දීලා තියෙනවා අපිට කරන්න පුළුවන් දේ මූවි රිවිව්, ක්‍රිකට් රිවිව් ඒ වගේ පොඩි රිවිව් කරන්න පුළුවන්. සින්දු වුණත් තමන්ගේ සින්දු තමයි තමන්ගේ බීට් වලින් තමයි කරන්න පුළුවන්. එහෙම වුණත් ඒවට මොනිටයිසේෂන් දෙන්න නැත්තම් ඒවත් රියුස් කන්ටෙන්ට් පැත්තට පත් වෙන. ඉතින් අද හෙට channel මොනිටයිසේෂන් කරන්න ඉන්න කට්ටිය ඉන්නවනම් හොඳට මතක තියාගන්න තමන්ගේ පේජ් එකත් එක්ක වීඩියෝ කරන්න නැත්තම් ඒගොල්ලෝ අපිට අනිවාර්යෙන් රියුස් කන්ටෙන්ට් දෙනවා එක දෙනවම තමයි. ඉතින් දැන් එකපාරක් channel එක රිජෙක්ට් වුණොත් ඇප්ලයි කරනකොට දවස් 30ක් දෙනවා. හැබැයි ඒ දවස් 30 ඇතුලේ පුළුවන් තරම් ඔයගොල්ලෝ කරගන්න බලන්න. නැත්තම් ඔයගොල්ලන්ට ආපහු මාස 3ක් කට්ට කන්න වෙනවා channel එක ගොඩ දාගන්න. මම කියන දේ ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. ඔන්න ඔක තමයි තියෙන ලොකුම අප්ඩේට් එක දැන් YouTube එකේ ඇවිල්ලා තියෙන. ඒක හොඳ අප්ඩේට් එකක් නෙවෙයි. ඉතින් ගොඩක් කට්ටිය ඒක අනිවාර්යෙන් ඒක අප්සෙට් එකක් තමයි. ඉතින් මොනව කරන්නද? ඉතින් YouTube එක හැම වෙලේම ওই වගේ දේවල් තමයි කරන්නේ. ඉතින් ඕගොල්ලෝ ඉස්සරහට තමන්ගේ දේවල් කරලා YouTube එකේ වීඩියෝ හදන්න හොඳට. නැත්නම් ඉතින් ওই තත්ත්වයට අනිවාර්යෙන් පත් වෙන්න වෙනවා. එහෙනම් මම හිතනවා වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. එහෙනම් මම අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. සියලු දෙනාටම cheers. දරුවන් සරණයි.